विशेष बता। ये रात ये उनवा टुनो मानिस करो हालिन मानिस करो के को पहने आई मैंने मैं बता श्रोतिय ये रात ये उनवा टुनो मानिस करो हालिन रोगी को पहने आई रोगिया पिलीबंद मुकटे लिवेटर निदान है हदाने अदर मैं मरोगिया सुविशेषी मानस करो पिलेन को वन अंतर उग्र लेसर शरीरे पूरा पैदरुन कुष्ठ रोगी तत्व की पिलेन ने की තවද ආරක්ෂිතක කැමරාවල සටහන් වී ඇති ආකාරයට ඔහු අවසාන වරට පැහැති ටික ඩෙනිම් වර්ගයට අයත් කලිසමක් සහ කළු ජැකට් එකක් පැළඳ සිටි. අවට ජනතාවට දරුණු පුද්ගලයන් වෙලාව කීයද කියලා නොවන පුද්ගලයෙකු උදේලා අම්බල්ලා කඩේ පැත්තට ගිහින් එන්න. ඇවිල්ලා තියෙන දයක් කාපන්. පිළිවෙලට කරන්නේ බලපෑ
නිත පාර යන්න කෙද්දමු මොනාද මූණ තියන්නේ දීපන් දීපන් මෙහෙට මූණ හැදිමු මොනාද මූණේ රාදුරු කාරයද ඔහෙද